Well, we are ready to start. අදත් සුපුරුදු පරිදි අක්ෂර වින්‍යාස පාඩමෙන් මෙලෙස අප ඔබව සජීවීව මුණ ගැසෙනවා. ඕනෑම වචනයකට අකුරු ගැලපීම. ඉංග්‍රීසි වචන සාර්ථකව ලියන්න හුරු වෙන්න. අද සාකච්ඡාව තුළත් මා ඔබ සමග අලුත් වචන කිහිපයක් ලියමින් හුරුවන්නට බලාපොරොත්තු වෙනවා. ගොඩාක් හොඳයි ඕගොල්ලෝ මේ පාඩම අතරතුර කඩදාසියක් පෑනක් අතේ තියාගෙන පොතක් අතේ තියාගෙන ලියමින්ම හුරු වෙනවා නම්. මොකද එතකොට මොලේට සංඥා දේවතාවක්ම යනවා. මොකද ගොඩාක් වචනවල අක්ෂර වින්‍යාස රටා අපි ඉගෙන ගන්නකොට අපිට පේන දෙයක් තමයි 50ට 50 නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ දැන් හල් අකුරක් ලියනකොට තනි අකුරක් ලියන අවස්ථා තියෙනවා. ඒ වගේම හල් අකුරක් ලියනකොට ඊ අකුරක් එක්ක සම්බන්ධ වෙන අවස්ථා තියෙනවා. ඒ සෑම විටකම එකම විදිහට ලියවෙන්නේ නැහැ. ඒකයි අපි කියන්නේ 50ට 50 නීතිය කියලා. සමහර විට ඊ අකුරක් සමග සම්බන්ධ වෙනවා. නමුත් සමහර අවස්ථාවල හල් අකුර තනි අකුරයි තියෙන්නේ. ඉතින් තනි අකුරෙන් හල් අකුර ලියන අවස්ථා මොනවද? ඊ අකුරත් එක්ක එන අවස්ථා මොනවද කියන එක ඔබ හඳුන ගන්න ඕනේ. මතකේ රඳව ගන්න පොඩි උත්සාහයක් තියෙන්නත් ඕනේ. දැන් අපි ෆයිල් කියලා ලියනකොට fi වෙනවා, අල්ලා යන්න le වෙනවා. අගට එන හල් අකුර ඊ අකුරක් හා සබැඳේ. අගට එන හල් අකුර තමයි බොහෝ විට ඊ අකුරක් සමග සම්බන්ධ වෙන්නේ. file file. අල්ලා යන්න තමයි le වෙන්නේ. නමුත් සමහර වචනවලදී අල්ලා යන්න ලියවෙන්නේ එක l අකුරකින් විතරයි. දැන් අපි යාළුවට පැල් කියලා වචනයක් භාවිතා කරනවා. PAL l අකුර විතරයි එන්නේ. අල්ලා යන්නට පැල්. පෙන් පැල් කියන්නේ පෑනේ යාළුවා. පෑනේ මිතුරා කියන්නේ. ඔබ පෑනෙන් විතරක් හඳුනාගත්ත ලිපි මගින් හඳුනාගත්ත මිතුරාට කියනවා පෙන් පැල් කියලා. PEN පෙන්. පැල් කියන්නේ PAL. පෙන් පැල්. පෑනේ මිතුරා. එතන PA තමයි පැයන්න වෙන්නේ. ඇයන්නේ શબ્දයට A අකුර එනවා. අල්ලා යන්න L අකුරෙන්. පැයන්න A අකුරෙන් ලියවෙන්නේ. PA පැයන්න, අල්ලා යන්න L අකුරෙන්. ඉතින් හල් අකුර ක්‍රම දෙකකට එනවා. 50ට 50 නීතිය. බොහෝ තැන්වල 50ට 50 නීතිය තියෙනවා. නමුත් ලෝකයේ බිලියන ගණනක් අය මේ ක්‍රමයට අක්ෂර වින්‍යාසය ඉගෙන ගන්නවා. සාර්ථකව වචන ලියන්න හුරු වෙනවා. ඔබටත් පුළුවන් අපිත් එක්ක දවස් 15ක් විතර එකතු වෙලා ඕනම ඉංග්‍රීසි වචනයකට අකුරු ලියන්න පුරුදු වෙන්න. ඉතින් අපි දන්නවා මූලිකව ස්වරාක්ෂර පහක් තියෙනවා. vowel letters පහක් තියෙනවා. what are the vowel letters? මොනවද ස්වර අකුරු? A E I O U. මේ අකුරු පහ තමයි හැමතිස්සෙම වචනයක් හදන්න මුල් වෙන්නේ. A අකුරෙන් අයන්න, ආයන්න, ඇයන්න, ඈයන්න. එයන්න, ඒ යන්න. ඒ අකුරෙන් එයන්න එනවා අඩුයි. ඒ යන්න නම් අනිවාර්යෙන් එනවා. ඒ කියලා ඇදෙනකොට. ලේ කියන්න LA, බේ කියන්න BA, රේ කියන්න RA යන ආදි වශයෙන් යෙදෙනවා. ඒ අකුර. දැන් අපි ලියනවා නම් බේල් කියලා. උසාවියකින් දෙන ඇපය. බේ කියන්නේ BA, ඊළඟට IL කියලා එතන එනවා. ඒක ඇත්තටම උච්චාරණය වෙනකොට බේල් කියලා. අර I අකුරට ඉයන්නක් යන්තමින් ඇහෙනවා. බේල්. ඇපය. දැන් අපි සිංහලයි කියනකොට යන්තම් බේල් කියලා විතරයි කියන්නේ. ඒ වගේම රේන් කියන වචනේ. වැස්ස. රේ කියනකොට RA, IN අගට එනවා රේන්. වැස්ස. එතන පොඩි ඉයන්නක් ඇහෙනවා. රේන්. වැස්ස. රේ කියනකොට RA. බේ කියනකොට BA. ගේ කියනකොට GA. ගේන්. ගේන් කියන්නේ යමක් ලැබෙනවා, ලබා ගන්නවා. ගේන්. GAIN වෙනවා. GAIN. ගේන්. ලැබෙනවා, ලබා ගන්නවා. ඉංග්‍රීසි වල ජනප්‍රිය කියමනක් තියෙනවා no pain no gain කියලා. වේදනාවක් නැතුව කිසි දෙයක් ලබා ගන්න බෑ. no pain no gain. මතක තියාගන්න. keep in your mind. no pain no gain. no කියලා ලියනකොට පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනේ. no pain no gain. pain කියන්නේත් ඒ වගේමනේ. pay. PA වෙනවා. pain. PAIN. දැන් යන්න යන්තම් ඇහෙනවා pain. no pain no gain. මේ කොහොමුණත් pain PAIN, gain GAIN, bail BAIL, ඒ වගේම rain RAIN යන ආදි වශයෙන් එකම රටාවකට වචන ගැලපෙනවා අපිට බොහෝ විට දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම අද දවසේ විශේෂ වචන මාලාව ඔබට හඳුන්වා දෙන්න කලින් තප්පරයක් ගන්නවා ඔබට අපේ අලුත්ම පන්තිය පිළිබඳව මතක් කරන්නත් ඔබටත් පුළුවන් සම්බන්ධ වෙන්න. WhatsApp හරහා හෝ Zoom online හරහා ඔබට මගේ පන්ති වලට දිගටම සම්බන්ධ වෙන්න පුළුවන්. වැඩිදුර විස්තර ගෙන්වා ගැනීමට ඔබේ නම සහ ලිපිනය WhatsApp කරන්න. මුල ඉඳලම උගන්වනවා මේ පන්තිවල. බිඳුවේ ඉඳලම වයස් ભેදයක් නැහැ.
ඕනෑම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. ඔබේ නම සහ ලිපිනය WhatsApp කරන්න දිනපතා WhatsApp වීඩියෝස් එවනවා. ඒ වගේම සංවාද කව තියෙනවා. ව්‍යාකරණය මුල සිට උගන්වනවා. මේ වගේම Zoom හරහා ඇවිල්ලා සතියට දවස් 4ක් පන්ති තියෙනවා. ඉතින් ඔබේ ජීවිතය වෙනස් කරන පන්තියක් වේවි මේ. අනිවාර්යෙන් සහභාගී වන්න. මේ මොහොතේම ඔබේ නම සහ ලිපිනය WhatsApp කරන්න. ඉතින් අපි ඉදිරියට යමු. දැන් අද දවසේ සාකච්ඡාව තුළ මා ඔබ සමග විශේෂ වචන කිහිපයක් කතා කරන්නත් සූදානමින් ඉන්නවා. දැන් අපි දන්නවා අයන්නෙන් ඒ අකුරේ නියෝජනය. නැත්තම් ඒ අකුරෙන් අයන්නේ නියෝජනය. ඊ අකුරෙන් එයන්නේ නියෝජනය. ඊ වැඩිපුරම එන නියෝජන ඊ අකුරෙන් එයන්න. ඊ අකුරෙන් ඉයන්නත් එනවා අඩුවෙන්. ඊ අකුරෙන් වැඩිපුරම එයන්න. ඕ අකුරෙන් අයන්නයි ඔයන්නයි උයන්නයි. ඕ අකුරෙන් වැඩිපුරම අයන්න මතක තියාගන්න ඕනේ. හුඟක් අයට ඕ අකුරේ අයන්න මතක නැහැ. ඕ අකුරෙන් බහුලවම අපි ගන්නේ අයන්නේ නියෝජනය. ඒ අනුව තමයි polite කියලා ලියනකොට විනීතයි කියලා කියනකොට polite ලියන්න අපි P O L I T E. P O L I T E. polite. විනීතයි කියලා කියන්න අපි යොදන පදේ. එතකොට p ලියවෙන්නේ කොහොමද? p ලියවෙන්නේ P O. P O p වෙනවා. P O p ලයි කියන්නේ L I. ඊළඟට අල්ට යන්න T E. අල්ට යන්න T E වෙනවා. polite. අගට එන හල් අකුර E අකුරක් හා සබැඳේ. P P O ලයි කියන්නේ L I polite. ලයි කියනකොට I අකුරක් ඇහෙනවනේ. ලයි I શબ્දය ඇහෙනවනේ. අල්ට යන්න T E. polite. විනීතයි. හොඳ දැන් අපි බලමු අවසර දෙනවා හෝ ඉඩ දෙනවා කියන අදහසින් යෙදෙන allow කියන වචනය. allow කියනකොට ඒ අකුර එනවා. ඊළඟට double L පොඩ්ඩකට අමතක කරන්න. ඊළඟට ලයන්නක් එනවා. ලයන්න ලියන්නේ L O. අපි කියවනේ O අකුරෙන් තමයි අයන්න වැඩිපුර ගන්න කියලා. දැන් මතක තියාගන්න ඕනේ. අයන්න වැඩිපුර ගන්න O අකුරෙන්. ඒකට ලයන්න නම් L O. දැන් හෙට අනිද්දා වැලන්ටයින්ස් දවසේ එනවා. love. L O නේ love කියන්නේ. L O ලයන්න. අල්ව යන්න V E. අගට එන හල් අකුර E අකුරක් හා සබැඳේ. හරි ලස්සනයි මේ රටාව ඔබට ඉගෙන ගත්තාම ඕන වචනයක් අනුමාන කරලා ලියන්න පුළුවන්. ඉඳ හිට පොඩ්ඩක් වරදී මටත් වරදිනවා. ඉතින් වරදිනේවා වැඩි ගණන් ගන්න එපා. 99ක් හරියට ලියන්න. දැන් අවසර දෙනවා හෝ ඉඩ දෙනවා ක්‍රියාපදයේ allow කියනකොට ඒ අකුර ලා කියනකොට lo අල් වයන්නක් ඇහෙනවනේ. අල් වයන්නල w අකුර. වයන්නේ શબ્දේ w අකුරෙන් ගන්න. ඉතින් එතන double l එන එක දැන් allow කියන වචනේ l අකුරු දෙකක් තියෙනවා. මේක විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. ඒ අනුව මතකයටත් පොඩි ඉඩක් තියෙනවා. හැමදේම නිකම්ම කෙරෙන්නේ නැහැ. පොඩ්ඩක් මතක තියාගන්නත් වෙනවා. allow වල double l එනවා. double අකුරු එන තැන්වල මතකයේ රඳවා ගැනීම අවශ්‍යයි. අපි ඊළඟ වචනේ බලමු organization. organization කියන්නේ සංවිධානය. World Health Organization. ලෝක සෞඛ්‍ය සංවිධානය. organization ලියන විදිය මුලින්ම බලමු. O කියනකොට පොඩ්ඩක් ඇදෙනවා. චුට්ටක් ඇදෙනවා නම් නිහඬව R අකුරක් දානවා. නිහඬ ඇදීමට නිහඬ R අකුර. O කියනකොට OR. ගොඩාක් තැන්වල O කියලා ඇදෙන තැන්වල OR શબ્දය එනවා. දැන් අපි සාමාන්‍යයෙන් අවයවයකට කියනවා organ කියලා. අවයව organs. OR තමයි O වෙන්නේ. ඊළඟට gun කියනකොට g શબ્දයේ G A වලින් අල්න යන්න hen වලින්. organ. OR G A N. OR G A N. organ. ශරීර අවයවයේ සඳහා යෙදෙන පදය. ඉතින් ඒ වගේම දැන් organization කියනකොට OR වලින් O වෙනවා. G A වලින් g වෙනවා. නයි කියන්න NI. නයි කියන්න NI නේ. I શબ્දය ඇහෙනවනේ එතන. NI නයි I කියලා ඇහෙන්නේ. PI නම් පයි, BI නම් බයි, LI නම් ලයි, MI නම් මයි, ඕගනයි. ඊළඟට Z කියනකොට ZA. මම කිව්වේ A කියලා ඇදෙනකොට A අකුර එනවා කියලා. ZA වලින් තමයි එතන Z શબ્දේ එන්නේ. ඕගනයිසේ. පයනු සයන්න TI O වලින් ගන්න. ඊළඟට අල්න යන්න N අකුරෙන්. මතක තියාගන්න පයනු සයන්න N අකුරෙන් ගන්න. ඕගනයිසේෂන් සංවිධානය. දැන් බලන්න world කියලා ලියනකොටත් w කියලා පොඩ්ඩක් ඇදෙනවනේ. එතකොට w ලියන්නේ WO. මම කියවනේ O අකුරෙන් අයන්න වැඩිපුර ගන්නෙ. w නම් WO. ඇදීමක් තියෙන නිසා නිහඬ R අකුරක් දානවා. w. අල්ලා යන්න L අකුරෙන් අල්ඩ යන්න D අකුරෙන්. හල් අකුරකට එක අකුරයි. එහෙනම් world කියලා SP ආගෙන ලියන්න බලන්න. w WO. O අකුරෙන් තමයි අයන්න. ඒතර පොඩ්ඩක් ඇදෙන නිසා නිහඬ R අකුරක් දානවා. WOR w අල්ලා යන්නට එක අකුරයි. L
අල් ඩයන්නට එක අකුරයි. D. එතකොට World Health Organization health කියනකොට දැන් සාමාන්‍යයෙන් හේ යන්න ලියන්නේ HE. ඔන්න උතන වැඩිපුර අකුරක් තියෙනවා ඒ අකුර. ඒ සමහර වචනවල වැඩිපුර අකුරක් තියෙනවා. ඒව මතක තියාගන්න වෙනවා. දැන් ස්පෙලිං මෙතන 99ක් අපිට ගන්න පුළුවන්. දැන් health කියලා ලියනකොට සෞඛ්‍ය හයන්නේ શબ્දය ගන්න H අකුරෙන්. එතකොට හේ යන්න වෙන්නේ HE. ඒ යන්න E නේ. මං කිව්වේ ඒ අකුරෙන් අයන්න. E අකුරෙන් ඒ යන්න. I අකුරෙන් E යන්න. O අකුරෙන් අයන්න, U අකුරෙන් උයන්න. U අකුරෙන් උයන්නත් වෙනවා, U අකුරෙන් අයන්නත් වෙනවා. U අකුරෙත් අයන්න තියෙනවා. එතකොට හේ යන්න HE. අල්ල යන්න L අකුරෙන්. අල් තයන්න TH. හොඳට මතක තියාගන්න අල් තයන්න TH. තයන්න වුණොත් TH A වෙනවා. එතකොට health කියන වචනය ලියනකොට HELTH නමුත් එක අකුරක් වැඩිපුරක් තියෙනවා. ඒක මතක තියාගන්න. මොකක්ද අකුර? A අකුර. HEA. සමහර වචනවල රටාවක් විදිහට ඒ යන්න වේ යන්න එහෙම ලියනකොට HEA වෙනවා, WEA වෙනවා. එහෙම යෙදෙන අවස්ථා තියෙනවා. එකම රටාවක් වචන ගණනාවක තියෙනවා. මතක තියාගන්න පහසුයි. දැන් අපි wealth කියලා ලියනකොට ධනය, ධනයට wealth. එතනත් දැන් වේ යන්න WE. ඊළඟට අල්ලා යන්න L අකුරේ. අල්තා යන්න TH. නමුත් එතනත් අර වැඩිපුර ඒ අකුර තියෙනවා. ඉතින් වැඩිපුර ඒ අකුරක් තියෙන යම් රටාවක් තියෙනවා කියලා මතක තියාගන්න ඕනේ. ඒ වගේ පොඩි රටාවල් හඳුනා ගැනීමක් මේකේ තියෙන්නේ. ඒ නිසා අපි ඔබට කියන්නේ මේක එක දවසින්ම අපිට කරන්න බෑ. දවස් 15ක් විතර අඛණ්ඩව 12:40ට මාත් එක්ක ඒකාත්මික වෙන්න මම අනිවාර්යෙන් 12:40ට එනවා. කලාතුරකින් එහා මෙහාවක් වෙයි. නැත්නම් 12:40ට මම සම්බන්ධ වෙනවා. ඒත් එක්ක අනිවාර්යෙන් සජීවීව මේ YouTube පාඩමට. ඉතින් health කියලා ලියන්නේ HEALTH. wealth කියලා ලියන්නේ ධනය WEALTH. ධනය කියලා ලියන්නේ අපි යොදන පදය. දැන් ඕගනයිසේෂන් ලියන්න පුළුවන්ද? O කියනකොට OR, ගයන්න GA, නයි කියන්නේ NI, ZA, organize, සයන්න පයනු සයන්න TIO, අල්න යන්න එන්න අකුරෙන්. organization සංවිධානය. දැන් බලන්න ජනගහනයට යෙදෙන පදය population. දැන් එතන පොයන්න. දැන් O අකුරේ ඔයන්න තියෙනවා. හැබැයි අපි මතක තියාගන්න O අකුරේ වැඩිපුරම තියෙන අයන්න කියලා. ඒක උපක්‍රමයක් අපේ. O අකුරේ ඔයන්න අපි කොහොමද දන්නවන්නේ? දැන් මේ පූර්ව නිගමනයක් තියෙනවනේ අපි ගාව. දැන් O අකුරෙන් ඔයන්නත් තියෙනවා, O අකුරෙන් අයන්නත් තියෙනවා. පූර්ව නිගමන තියෙන තැන මතකය ඉබේ පිහිටනවා. ජනගහනය population පොයන්න PO. ඊළඟට PU කියලා શબ્දයක් එනවා. PU කියන්නේ යන්සයට පාපිල්ලනේ. PU කියන්නේ PU. යන්සයට පාපිල්ලට එන්නේ U අකුර. POPU. PO PU. ඊළඟට ලේ කියලා ඇදෙනවා. ඇදෙනවා නම් A කියලා ඇදෙනකොට A අකුර. populate LA. පයනු සයන්නක් එනවා. පයනු සයන්නට TIO. අකුරු තුනම එන්නේ පයනු සයන්නට. අල් නයන්නට එන්න අකුර. S වහගෙන ලියන්න පුළුවන් ජනගහනය population. ඒ වගේම අපි ගමු particular කියන වචනය. particular කියන්නේ සුවිශේෂී කියන එක. යම් දෙයකට සුවිශේෂී ලක්ෂණයක් තියෙනවා නම් අපි කියනවා particular කියලා. particular මේක particular කියලා උච්චාරණය කරනවා. නැත්නම් අපි වේගෙන් කතා කරනකොට particular කියලා කියන්නේ සුවිශේෂී. යම් යම් කියලා කියන්නත් particular කියලා කියනවා. particular reason යම් විශේෂ හේතුවක් යම් කියලා කියන particular කියන පදේ භාවිතා වෙනවා. සුවිශේෂී කියන particular කියන පදේ භාවිතා වෙනවා. දැන් බලන්න particular වල per શબ્දය PER. අපි හැමදාම ඔබට මතක් කරනවා PER per, BER ber, DER d, GER g. particular වල per වෙන්නේ PER. ඊළඟට T යන්න TI per T. particular එතන particular කියලා කියන නිසා ඒ ක්‍රමයට ලියන්න පුරුදු වෙන්න. Q කියනකොට CU. හයන්න වැඩිපුරම ගන්න C අකුරෙන්. K අකුර ගන්න වැඩිපුර නම් ලියනකොට. එතකොට particu කියනකොට CU. ල ඇදීමක් එනවා LAR. R අකුර නිහඬයි. පොඩි ඇදීමක් තියෙනවා. ල LAR. particular. පූර්ව නිගමනයක් අපේ තියෙනවා ලයන්නට LA එන බව. පොඩි ඇදීමක් තියෙන නිසා R අකුරක් එනවා. එතකොට මේ වචනේ දැක්කහම මතක තියාගන්න ලේසි දෙපාරක් විතර ඕනනම් ලියලත් බලන්න වෙනවා. මොකද මේක විශේෂ වචනයක්. බොහෝ අයට අමාරු වචනයක්. දෙපාරක් විතර ලියලා බලන්න. අමාරු වචන තියෙනවා. මේක ටිකක් අමාරු වචනයක්. නමුත් ඔයාලට ඉගෙන ගන්න අමාරුද? දවස් 15ක් අපිත් එක්ක ඒකාත්මික වෙන මේ පාඩමත් එක්ක ඕනම වචනයක් ඔයාලා ලියන්න පුළුවන්. අතහරින්න එපා. ලංකාවේ යකි සිරිතක් තමයි ඕනමට වඩා ලේසියට හැමදේම හොයන එක. එහෙම හොයන අයට කවදාවත් හරියන්නේ නැහැ. කාලකන්ණි වෙලා යනවා මිසක්. ඕනමට වඩා ලේසියට හැමදේම හොයන්න එපා. අපහසුවෙන් ග්‍රහණය කරගන්න බලන්න. නමුත් රටාවක් අපි පෙන්වනවා ලෝකේ පුරා බිලියන ගණනක් ශිෂ්‍යයන් මේ වගේ රටාවලින් ස්පෙලින් ඉගෙනගෙන සාර්ථකව ලියනවා, අනුමාන කරලා ලියනවා. ඔබ තමයි කියන්නේ මට මේකත් මදි මීටත් වඩා ලේසියට ඕනේ කියලා.
පොඩ්ඩක් අනුමාන කරලත් ගන්න වෙනවා. ල කියනකොට ලා යන්න එල්ලේ. පොඩි අදීමක් තියෙනවා එල්ලේ ආර. අපි යමු ඉදිරියට. විශේෂයෙන් මගේ පන්ති ගැන මම චූට්ටක් මතක් කරන්නම්. WhatsApp සහ Zoom online පන්ති අලුත්ම කණ්ඩායම. ඉතින් වැඩිදුර විස්තර සඳහා ඔබේ නම සහ ලිපිනේ WhatsApp කරන්න. අවුරුද්දටම රුපියල් 5000ක් ගන්නවා. බිඳුවේ ඉඳලා උගන්වනවා මේ පන්ති වල වයස් භේදයක් නැහැ. 2021 වසර ඔබේ ජීවිතය වෙනස් කරන වසරක් බවට පත් කර ගන්න. අවුරුද්දටම 5000ක් ගන්නවා. සතියේ දවස් 4ක් Zoom app එක හරහා උගන්වනවා. ඔන්ලයින් උගන්වනවා. ඊට අමතරව දිනපතා WhatsApp වීඩියෝස් එනවා. සංවාද කව තියෙනවා. දුරකථන සංවාද වලට ඔබ පුහුණු කරනවා. මේ වගේ පරිපූර්ණ පාඨමාලාවක් මේක ඩිප්ලෝමා සහතිකයක් පිරිනමන. සහතිකයට වඩා ඉංග්‍රීසි කතා කිරීම අනිවාර්යෙන් ඔයාලට මාස 3-4ක් යනකොට පුළුවන් වෙනවාමයි. අපි යමු තවත් වචනයකට recognize හඳුනා ගන්නවා. recognize කියනකොට රේ යන්න ආරි. අපි කියවනේ පටන් ගන්නකොටම ඒ යන්නට ඊ අකුර කියලා. එහෙනම් රේ යන්නට ආරි. බේ යන්නට බී. ඩේ යන්නට ඩී. රේ යන්නට ආරි. රෙක අන්න අපි කියවනේ අයන්නට ඕ අකුරමයි කියලා. ඒ උපක්‍රමයක් විදිහට එහෙම ගන්න ඕනේ. ඒතර කයන්න සීයෝ රේක අල් ගයන්නට ජී අකුර රේකග් නයි නයි කියන්නේ එන්නයි නයි කියනකොට අය අකුර ඇහෙනවනේ නයි නම් එන්නයි බයි නම් බීයි ලයි නම් එල්ලයි රේකග් නයි අන්තිමට එනවා අල්සයන්නක් ඔය අල්සයන්න මෙතන තියෙන්නේ ඉසෙඩ් කියලා අගට එන සමහර අල්සයනු SE වෙනවා ඉසෙඩ් වෙනවා ඇතර මේ වචනේ ක්‍රම දෙකටම ලියන්න පුළුවන් recognize හඳුනා ගන්නවා ඉසෙඩ් ලියන්නත් පුළුවන් SE ලියන්නත් පුළුවන් ඊයේ පෙරේද අපේ සාකච්ඡාවල මේ සමහර වචන මම ගත්තා. නමුත් අක්ෂර වින්‍යාසයේදී අපි වචන නැවත නැවත පෙන්නන්න ඕනේ ඕගොල්ලන්ට. මතකයේ ස්ථාවර වෙන්න. දැන් recognize තනියම ලියන්න පුළුවන් දැස් වහගෙන අනිවාර්යෙන් පුළුවන්. රේ යන්න RE කයන්න CO කයන්න කියන්නේ ඉතින් ඕ අකුරෙන් අයන්න ගන්නේ කයන්න කියනකොට අයන්න ඇහෙනවනේ. අල් කයන්නයි අයන්නයි කයන්න. රේක අල් ගයන්න G. නයි කියන්නේ NI recognize. නයි කියනකොට අය අකුර ඇහෙනවනේ. නයි නම් NI ඩයි නම් DI. ඊළඟට අල්සයන්න ඉසෙඩ් අල්සයන්න SE කියලාත් ගන්න පුළුවන්. අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. ඊළඟට අපි ගමු ට්‍රැඩිෂනල් කියන පදය. ට්‍රෑ කියනකොට ඇයන්නක් ඇහෙනවා. ඇයන්නත් එක්ක කියන්නේ ටයන්නයි රයන්නයි ඇයන්නයි. ට්‍රෑ කියනකොට ඇහෙනවනේ T අකුරයි R අකුරයි. TRA ට්‍රෑ. ඩියන්න ඩියන්න DI. අය අකුරෙන් ඉයන්න ගොඩාක් ගන්නවා. DI නම් ඩියන්න RI නම් රියන්න PI නම් පියන්න SI නම් සියන්න. ඒ අනුව DI ඩියන්න වෙනවා. අය අකුරේ શબ્ද දෙකක් තියෙනවා. අය අකුර යන්නට ගන්න පුළුවන්. අය අකුර I කියන්නත් ගන්න පුළුවන්. එතකොට ට්‍රැඩි පයනු සයන්න TIO. TIO තමයි පයනු සයන්න වෙන්නේ. ට්‍රැඩිෂ ඊළඟට නයන්න NA අල්ල යන්න L අකුර. ට්‍රැඩිෂනල් සම්ප්‍රදායික ට්‍රැඩිෂනල් සම්ප්‍රදායික පයනු සයන්න TIO. නයන්න NA අල්ල යන්න L. හරිම ලේසියි. ඉතින් දවස් 15ක් විතර අපිත් එක්ක අඛණ්ඩව සම්බන්ධ වෙන්න. ඔබ මගේ පන්ති වලට සම්බන්ධ වෙනවා නම් දැන්ම ඔබේ නම සහ ලිපිනේ WhatsApp කරන්න. ඉතින් තවත් මෙවැනිම අක්ෂර වින්‍යාස පාඩමක් අරගෙන ඕනම වචනයකට අකුරු ගලපන්න ඔබ තුල හැකියාව දියුණු කරන අරමුණෙන් හෙටත් 12:40ට මම ඔබ සමග ඒකාත්මික වෙනවා. අදට අපි නවතිමු. Wish you all the best.